Excuse me, චුට්ටක් කතා කරන්න පුළුවන්ද? චුට්ටක් කතා කරන්න පුළුවන්ද? සිංහල දන්නේ නෑ. සිංහල දන්නේ නැද්ද? දන්නේ සිංහල සිංහල දන්නේ නැද්ද? දන්නේ සිංහල දන්නේ නැද්ද? මං තැමිල් දන්නේ නෑනේ. සිංහල පුළුවන්ද? හරි. අපි NCC Live speaker shop එකෙන් මං ඔයාගෙන් පොඩි ප්‍රශ්න ටිකක් අහනවා. ඔයා ඒවට හරි උත්තර දුන්නොත් අපි ඔයාට පොඩි ගිෆ්ට් එකක් දෙනවා. මේ ස්පීකර් එකේද සද්ද වැඩි? ගෙදර අම්මයි කටේද සද්ද වැඩි? අම්මගේ කටේ. අම්මයි කටේ සද්ද වැඩි. හරි උත්තරේ දුන්නා. අපේ පේජ් එක පොඩ්ඩක් ෆලෝ කරලා තියෙනවද කියලා බලමුද? ෆලෝ කරලා නෑ. දැන් ෆලෝ කරමුද? හරි. හරි. අපිත් එක්ක කතා කරපු නිසා ඔයාට පොඩි ගිෆ්ට් වවුචර් එකක් තියෙනවා 15% off. අම්මගේ කටේ සද්දයට වඩා වැඩි සද්දයක් තියෙන ස්පීකර් එකක් ඇවිල්ලා අරගෙන යන්න. Thank you අපිත් එක්ක කතා කරාට. අපි NCC Live speaker shop එකෙන් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවද කියන්න? ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් නෑ. ඉන්නවනේ. බොරු කියන්න එපා. නෑ නෑ. බඳින්න නැද්ද බඳින්න නැද්ද කියලා අහන්න එපා. බඳින්න හිටිය කෙනා වෙන කෙනෙක් බැන්දා. මේ ස්පීකර් එකේද සද්ද වැඩි, ගෙදර අම්මා කටේද සද්ද වැඩි? අම්මයි කටේ තමයි සද්ද වැඩි. කටේ සද්ද වැඩි. අපේ පේජ් එක පොඩ්ඩක් ෆලෝ කරලා තියෙනවද කියලා බලමුද? හරි, ෆලෝ කරලා නෑ. දැන් ෆලෝ කරනවද? හරි ෆලෝ කරලා. හරි. ඔයාට අපේ ෂොප් එකෙන් 15% off voucher එකක් තියෙනවා. අම්මගේ කටේ හරි නැත්නම් ඔයා කවදා හරි බැඳපු කාලෙක වයිෆ් ගේ කටේ සද්දයට වඩා වැඩි සද්දයක් තියෙන ස්පීකර් එකක් ඇවිල්ලා අපෙන් අරගෙන යන්න පුළුවන් ඔයාට. Thank you අපිත් එක්ක කතා කරාට. මං චුට්ටක් ඉඳ ගන්නද මෙතන? මෙයා මොකද මෙහෙ? අම්මද අර? අම්මා. හොඳයි. මං NCC Live speaker shop එකෙන් මේ ස්පීකර් එකේද සද්ද වැඩි නැත්නම් අම්මා කටේද සද්ද වැඩි? අම්මා ගහන්නේ නෑ ඔයා උත්තර දෙන්න. ඒ වැඩක් නෑ. සල්ලි ඕන ජීවිතේ මෙහාට දෙනවා. අම්මයි කටේ. අම්මා කටේ සද්ද වැඩි උත්තර දුන්න අම්මා ළඟ තියාගෙන හොඳයි. හාමුදුරුවෝ මරනවට වැඩිය මාව මරාගෙන කාපියව්. හරි ෆලෝ කරලා නෑ දැන් ෆලෝ කරමුද? Thank you අපිත් එක්ක කතා කරාට. ඔයා අපිත් එක්ක කතා කරපු නිසා උත්තර දුන්න නිසා හරියට අම්මා ළඟ තියාගෙන බය නැතුව ඔයාට අපේ ෂොප් එකෙන් 50% off voucher එකක් තියෙනවා. අම්මට ලේලි කෙනෙක් ගෙනා ලේලිගේ කටේ සද්දට වඩා වැඩි ස්පීකර් එකක් ඇවිල්ලා දැම්ම අරගෙන යන්න. Thank you අපිත් එක්ක කතා කරාට. යනවා. බයි. හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් ද? හරි එහෙනම් අංකල් එක්ක තමයි කතා කරන්න ඕනේ. මට කෙළිය නේද තරුණ කැල. අපි NCC Live speaker shop එකෙන් මේ ස්පීකර් එකේද සද්ද වැඩි කියලා හිතන්නේ වයිෆ් ගේ කටේ සද්දද වැඩි කියලා හිතන්නේ? පවුල් ජීවිතය හැදෙන්න වයිෆ් ගේ තමයි. වයිෆ් ගේ තමයි. අපි පවුල් ජීවිතේ ඒ ඇති වෙන ප්‍රශ්නෙට විසඳුමක් දෙන්න තමයි ඇවිල්ලා තියෙන්නේ අද. ඔයා මට කන්න දෙන්නෙත් නෑ, ඔයා මට අඳින්න දෙන්නෙත් නෑ. මේ දුවද? ඔයා ඉන්නවද නංගි සෝෂල් මීඩියා? අපි අපේ පේජ් එක ෆලෝ කරලා තියෙනවද කියලා පොඩ්ඩක් බලමුද? හරි ෆලෝ කරලා නෑ දැන් ෆලෝ කරමුද? හරි. අපිත් එක්ක කතා කරපු නිසා අංකල්ට දැන් අපි විසඳුමක් දෙන්න තමයි යන්නේ පවුල් ජීවිතයේ තියෙන ගැටලු වලට. මෙතන 50% off voucher එකක් තියෙනවා. අංකල්ට පුළුවන් අපේ ෂොප් එක විසිට් කරලා වයිෆ් ගේ කටේ සද්දට වඩා වැඩි සද්දයක් තියෙන ස්පීකර් එකක් අරගෙන යන්න. Thank you uncle අපිත් එක්ක කතා කරාට..